Punchi dagakariye විහඟ ගීතෙන් ගැයි අපි අර විතහදුන පුංචි දංකාරී සින්දුව පටන් ගන්නකොට දාන රෝලින් එක කොහොමද දාන්නේ කියලා. ඉතින් ටිකක් අමාරු රෝලින් එකක් මේක පුරුදු වෙන්න. මේක මම අලුතෙන් පුරුදු වෙන අයට එක විදියකටයි අපි ප්ලේ කරන්න පුළුවන් යාළුවන්ට තව විදියකටයි කියලා දෙන්නම්. ඉතින් අලුතෙන් පුරුදු වෙන යාළුවෝ මෙන්න මේ විදිහට try කරන්න. මම මුලින්ම සින්දුවර ප්ලේ කරලා පෙන්නනවා. ඊට පස්සේ රෝලින් එක පොඩි පොඩි කැලි වලට කඩලා බොහොම ලේසියෙන් තේරෙන විදිහට ඔයගොල්ලන්ට කියලා දෙන්න. පුංචි දංකාරී විහඟ ගීතෙන් ගැයි එතකොට පළවෙනි කැලේ අපේ හුරුවතිනුයි හුරු නැති අතිනුයි අත් දෙකෙන්ම එක සැරේ හුරුවතින් ඕපන් එකක් දෙන්න හුරු නැති අතින් රිම් ෂොට් එකක් මෙන්න මේක හුරුවතින් තමන්ට හුරුවද මත් එක්ක වෙනවා මම දමනත කියලා දමනත මමත් දමනත කියලා ඉපැතර දෙන ඒත් එක්ක මේ ටෝන්ස් කියනකොට දන්නේ නැත්තම් අපේ YouTube වීඩියෝ කියලා බලලා තියෙනවා මේ ටෝන්ස් ප්ලේ කරන කියන බොහොම සරලව මම කියලා දීලා ඒත් එක්ක මේ රෝලි ප්ලේ කරන්න අතවරු කරගන්න විදියකට මම YouTube එකේ දාලා දිනවා YouTube එකේ නමත් लाइट बीट में लोगों ने दिए अभी हुरवती ने रिम शॉट टे गाय ओपन है हुरवती ओपन है हुरवती रिम शॉट है मैं ओके देखो दिनो आई देवनी क्या है ना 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 ඊළඟ කැලෙන්නේ ඒකෙන්නේ මේ විදිහට ගොඩක් ලේසි අපේ හුරුවතින් ටච් එකයි හුරුනතින් ටච් දෙකයි. අන්න මේ වගේ කැලේ හයක් වදින්න ඕනේ. එතනට එන්නේ මේ විදිහට පුංචි දංගකාරී විහඟ ගීතෙන් ගැයි අන්තිම රෝල් එක. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ගොඩක් ලේසි හුරුවතින් ටච් එකයි හුරුනතින් ටච් එකයි හුරුවතින් ටච් එකයි හුරුනතින් ටච් එකයි මේ වගේ වදින්න ඕනේ හතරයි. එතකොට 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 ටච් 16ක් වදින්න ඕනේ. මේ කවුන්ට් එකට ගන්න 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 පුංචි දංගකාරී විහඟ ගීතෙන් ගැයි හොඳට ප්ලේ කරන්න පුළුවන් අපේ යාළුවෝ මෙන්න මේ විදිහට ප්ලේ කරන්න. පුංචි දංගකාරී විහඟ ගීතෙන් ගැයි අපි කලින් කරපු විදිහම තමයි අපේ හුරුවතින් ඕපන් එකයි හුරුවතින් රිම් ෂොට් එකයි මේ වගේ දෙකක්. සායෙත් නා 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 na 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 හොඳයි. ඒකේ මෙන්න මේක තමයි වදින්නේ. අපේ හුරු නැති අතින් ටච් එකයි හුරු නැති අතින් තනියෙන් ගිහලා රිම් ෂොට් දෙකයි. මෙන්න මේ වගේ හයක් වදින්න ඕනේ. දෙකම ආවට පස්සේ එන්නේ මේ විදිහට පුංචි දංගකාරී විහඟ ගීතෙන් ගැයි එන් රෝල් එක. ඒකෙන් වෙන මේ විදිහට ටිකක් අමාරුයි. ස්ලෝ ප්ලේ කරා වෙන්නේ මෙහෙමයි. හොඳයි. මම ස්ටෙප්ස් තුනකින් කියලා දෙන පළවෙනි ස්ටෙප් එක මෙහෙමයි. හුරුනතෙන් මෙහෙම තියාගන්න. ඇඟිලි වල ළඟ ළඟ ඈත් කරලා හුරුනතේ ඇඟිලි තුනේ ටච් එකයි. එතනටම තනිය ඇඟිලි ටච් එකයි හුරුවතේ ටච් එකයි ආයෙත් ඇඟිලි තුනේ ටච් එකයි. ටච් එකයි තනිය ඇඟිලි ටච් එකයි හුරුවතේ ටච් එකයි ඇඟිලි තුනේ ටච් එකයි. දෙවෙනි කැලල හුරුනතේ තනිය ඇඟිලි ටච් එකයි හුරුවතේ ටච් එකයි. දැන් කැලල දෙකම අඩවසේ දැන් මේ පළවෙනි ස්ටෙප් එකයි දෙවෙනි ස්ටෙප් එකයි තියෙන්නේ
මේක දෙපාරක් වදින්න ඕනේ. අන්තිම ස්ටෙප් එක ඒක පළවෙනි ස්ටෙප් එකමයි. ඒකල තුන ටච් එකයි අනේ එක ටච් එකයි හුරුවතින් ටච් එකයි ඒකල තුනෙන් ටච් එකයි. දැන් ඒ කැල්තුන වරසේ එතකොට මුල ඉඳලා අර කැලිත් එක්ක ආවසේ පුංචි දඟකාරී විහඟ ගීතෙන් ගෑ ඉමද අනවිතර